ආයිබෝන් යාළුවනේ ආතල් කිච්චන් එකෙන් පට්ටම ලීසි විදිහකට අද පරාට හදමු. මං ඉස්සෙල්ලාම පාන් පිටි ග්‍රෑම් 500ක් අරගෙන ඒකට ලුණු මේස හැඳි එකක් විතර දාගත්තා. ලුණු මේස හැඳකුයි ඊට පස්සේ තෙල් මේස හැඳි 3ක් විතර දාලා ඒක හොඳට අනාගත්තා. අනාගෙන මේ විදිහට පොඩි පිටිගුලි කඩලා පැය 3ක් විතර තිබ්බම මේ පිටිගුලි කනා ගන්න විදිය වීඩියෝ කොටක දාලා තියෙන ගෝතම්බගේ දැම්මා. ඊට පස්සේ එලෝර රොටි වල හැම එකම දාලා තියෙන ඉඳ මම මෙතනදී කියන්න යන්නේ නැහැ. පාන් පිටි ග්‍රෑම් 500කට ලුණු තෙල් ටික දාලා මේ විදිහට හොඳට අනාගෙන පැය 3ක් විතර තිබ්බා. පැය 3කට පස්සේ මම ඒ පිටිගුලි මේ විදිහට හොඳට දිගර ගන්නවා. මේ වෙලාවේදී මේක හැදෙන්නේ නිකන් පරාට මේ ගෝතම්බ විදිහට. අපි මේක ඉස්සෙල්ලා මේ විදිහට හොඳට ලොකුවට දිගර ගන්නවා. මම මෙතනදී පාන් පිටි ග්‍රෑම් 500ට ලුණු මේස හැන්දකුයි තෙල් මේස හැදි 3ක් විතර දාගත්තා. ඔයාලා කැමති තෙල් జాතියක් ගන්න. ලාම්ප තෙල් නම් ගන්න එපා. ඒව කන්න බෑනේ. මේ විදිහට හොඳට ඒ පිටිගුලිය හොඳට දික් කර ගන්න ඕන. අර උඩ දාලා දික් කරගෙන නම් මට තේරෙන්නේ නැහැ. මම බිම දාගෙන තමයි දික් කරන්නේ. දැන් වල වෙන ටික ලොකුවට අපේ පිටිගුලිය දික් කරුණා. මේ මෙහෙම ගත්තොත් මෙහෙම අපි පුච්ච ගත්තොත් අපි මේකට ගෝතම්බ කියලා කියනවා. අපි දැන් ගෝතම්බ රොටි හදලා නේ දෙන්නේ. අපි අද හදන්නේ පරාටා. මේ විදිහට මේක හොඳට දික් කරගෙන වල වෙන හොඳට මේක ඕනෝටට කැඩෙන්නේ නැහැ. ගානට දෙනවා. මෙන්න මේ විදිහට දික් කර ගන්න ඕන. ඊට පස්සේ මෙන්න මේ විදිහට දෙපැත්ත ඔහොම එකතු කරා. ඊට පස්සේ අනිත් පැත්තත් මේ විදිහට එකතු කරලා පැත්තකින් දින්න. ගෝතම්බ නෙමෙයි පරාට හදන ක්‍රම ගොඩක් තියෙනවා. රෝල් කරලා හදනවා, එක එක විදිහකට හදනවා. මම මේ හදන්නේ එච්චර දඟලන්නේ නැතුව විනාඩි 2-3න් අපිට ඉක්මනට හදා ගන්න පුළුවන් විදිහට මේ පරාට එකක් හදා ගන්න විදිහ තමයි මේ කියලා දෙන්නේ. ඒ හින්දා වලට එහෙම දෙපැත්තක් විතර නවල එක රෝල් කරලා ආයේ ටින් එක වගේ උඩින් තියලා මැදින් තලලත් එහෙම හදා ගන්න පුළුවන්. එක එක විදිහට හදා ගන්න පුළුවන්. මේ විදිහට තමයි පේනවනේ වලට හොඳට මේක ලස්සනට දිගහැරෙනවා. පැතුණක් විතර තිබ්බන් පස්සේ අපිට හොඳට මේක ගන්න පුළුවන්. මේවට ඊස් මේ මොකක්වත් දාන්නේ නැහැ. බේකින් සෝඩා මේ මොකක්වම දාන්නේ නැහැ. ඒ විදිහට ලාවල ලස්සනට මේ ලින්ස් වනේ වගේ පැත්තකින් තියන්න තියෙන්නේ. හරි. ඊට පස්සේ ඒවා එහෙම හදලා පැයක් විතර පැත්තකින් තියලා අපි ඊට පස්සේ ඒ අපි අර කොටුවට හදාගත්ත එක අපි ආයේ මෙහෙම තලා ගන්න ඕනේ. දැන් මම නම් අතින් මේව කරන්නේ. ඔයාලට ඕන නම් අර මොකද්ද රෝල් අරගෙන රවුමට හදා ගන්න පුළුවන්. මම මේ අතින් හදාගන්නේ එච්චරලා මේ ඉන්න බැරි නිසා. පැයක් විතර තියන්න. පැයක් විතර තිබ්බන් පස්සේ හොඳටම දික් කරගන්න පුළුවන්. ඔයාලට වෙන ලස්සනට එක මේක දින රෝලක් කරගෙන ඔයාලට ඕන නම් ලස්සනට රවුමට මේක කරගන්න. ඊට පස්සේ ඒක ලස්සනට දිගහැරගෙන අපි කැටිය තියලා මේ විදිහට එක පැත්තක් තප්පර 50ක් වගේ එන්න පුච්ච ගන්න ඕන. කොහොම හරි සම්පූර්ණයෙන්ම විනාඩියක් විතර යද්දි සම්පූර්ණ මේ පරාට එකම පුච්ච ගන්න පුළුවන් අපිට. මේක පට්ටම ලීසේ පොඩි කෑමක් ගොඩක් කට්ටිය දන්නවා. මම ඉතින් දන්නේ නැති කට්ටියන්ටයි දන්න කට්ටියන්ට තවත් ලීසේ ඉන්නේ තමයි මේ ක්‍රමය කියලා දුන්නේ. මේ ක්‍රමෙත් දන්න කට්ටිය ගොඩක් ඇති. හරිම ලීසියට හොඳ තට්ටු හිටින්න අපිට පරාට එක හදා ගන්න පුළුවන්. දැන් ඉතින් කියන්න එපා නිකන් අර කරත්ත රොතිට අහුවෙච්ච කදුලෙල්ල වගේ කියලා මගේ පරාට එක. මම ඉතින් කන්නනේ ඇදී කන්න ඉතින් ඕන එක. මේ විදිහට එක පැත්තක් තප්පර 40ක් 50ක් විතර පුච්ච ගන්න. මේ දින අපි තවත් එකක් හදන එක අර අපි කොටුවට නවාගත්ත රොටිය මේ විදිහට ඉස්සෙල්ලා අතින් මෙහෙම පොඩි කරගෙන අරගෙන අපිට ලීසියම හදා ගන්න පුළුවන්. අපි අර හතරට නවලා ආයෙත් තලන හින්දා තමයි අපේ පරාට එකේ තට්ටු හිටින්න පටන් ගන්නෙ. අපි මෙහෙම යරවමට හදාගෙන දිගට ගත්තම පස්සේ අපිට ඒක රවමට ගන්න පුළුවන්. වලට වෙන ලස්සනට ඒක හැදෙනවා. මේක හදද්දී අත් දෙකෙත් තෙල් දාගන්න. අර අපි ඔය හදන තැටි පොඩ්ඩක් තෙල් ගා ගන්න. ඒකට තවත් ලීසි වෙන අපිට හදා ගන්න.
ඊට පස්සේ අපිට මේකත් මේ විදිහට පුච්ච ගන්න තියෙන්නේ. ඇත්තටම පට්ටම ලේසි පරාට එක හදාගන්න. හිතුවටතර සාමාන්‍යයෙන් ගෝතම්බයක් හදුවා වගේ තමයි. අපි පළවෙනි පිටි ටික අනලා පැය 3ක් තියන්න ඕන. ඊට පස්සේ අර කොටුවට නවලා පැයක් තියන්න ඕන. ඊට පස්සේ තමයි අපි මේක හදන්න ගන්නේ. ඊට පස්සේ අපිට සුපිරිටම අපේ පරාට එක තට්ටු ටින් හදා ගන්න පුළුවන්. දේවාලේ පේන දේ නටවන්න නිකන් තට්ටු තියෙනවා මේකේ. එක ලේස් වලට එක පැත්තක් විනාඩි නෙමෙයි තප්පර 40ක් විතර පුච්ච ගන්නවා. අනිත් පැත්ත තප්පර 40ක් විතර පුච්ච ගන්නවා. ඊට පස්සේ ගාන්ට එනවා. ඕනෝඩා පුච්ච ගන්න බෑ පපඩම වගේ වෙන හැම මොනොත්. මෙදින අපි හදාගත්ත පරාට එක චිකන් කරියත් එක්ක සුපිරිට මැච් වෙනවා. මෙදින අපි හදාගත්ත පරාට එකේ තට්ටු වලට පේනවා නේද කැඩෙනකොට ෂොක් එකකට තියෙන සුපිරිටම තියෙනවා. අපි අර හතරට නවාගත්ත එක තමයි මේ විදිහට පේන්නේ. හරි එහෙනම් තවත් රසවත් වීඩියෝ එකකින් අපි හම්බෙමු. බලපෑම හැමෝටම බුදු සරණයි දීපීට.